අයිබෝන් යාළුවනේ අදත් මම ඔයාලා සමග එක්වන්නේ HLS support channel එකේ අපි බලමු අද මම ඔයාලට ගෙනාවේ Gmail account එකක් කොහොමද හදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මෙතනින් open කරගමු with your Google account කියන එක. කියන්නේ create account එකක් හදන්න මෙතනින් අලුත් එකක්. මෙතනින් පල්ලෙහාන් තියෙන මේ create account කියන එකට යන්න. එක යන්න for my self කියන එක. මෙතනින් දෙන්න ඉස්සෙල්ලාම නමක් ඔයාගේ ඔයාලා කැමති නමක් දෙන්න. last name පල්ලෙහාට ගිහින් මෙතන next කරන්න. මෙතන ඔයාගේ මාසේ උපන් දිනේ මේ දෙන්න මම මෙතනින් ඔයා තෝරගන්න ෆීමේල්ද මේල්ද කියන එක ඔයා මෙතනින් තෝරගෙන මෙතනින් මේ ඩොට් එකට ක්ලික් එකක් කරන්න. දැන් මෙතනින් පල්ලෙහාට ගිහලා next කරන්න. දැන් ඔයා මෙතනින් ඔයාට Gmail එක දෙන්න පුළුවන්. මෙතනින් දෙමු. අපි මෙතනින් දෙමු user name එක. අංක නමට අකුරු 6ක් වගේ වැඩි වෙන්න ඕනේ. අපි දෙමු अंक टिका कितन 34 तर सुरेश 34 @gmail.com next करा. that user is taking මේ වෙනත් user කෙනෙක් එතන ඉන්නවා කියනවා. අපිට එහෙන් දීලා තියෙනවා මේ available කියලා යටින් දීලා තියෙනවා. ඒක මාරු කරගන්න පුළුවන්. නැත්නම් මේකම අපිට උත්සාහ කරගන්න පුළුවන්. අපි මෙතනට සුරේෂ් මෙතනින් කැමති තෝරගමු. මෙතන අපි අපිට හොඳයි කියලා හිතන Gmail එක මම මෙතන सुरेश के 782 @gmail.com के सिलेक्ट करना. एक नेक्स्ट करना. पासवर्ड देने अटकट वेडी वेन्न ඕනේ. නැත්නම් පාස්වර්ඩ් එක කන්ෆර්ම් වෙන්න. ඒක කන්ෆර්ම් කරගන්න යටින් පාස්වර්ඩ් එකක් දෙනකොට ඔයාලට කැමති විදිහකට දෙන්න පුළුවන්. මේක ඔයාලට ඕන නම් ඔයාලට බලා ගන්න ඕන හින්දා මේ විදිහට පාස්වර්ඩ් එක පෙන්නන්නේ. ඔයාලට පුළුවන් නම්
මේක ඇඩ් දාගන්න පුළුවන්. මේකට ඇස් දාගන්න පුළුවන්. ඒකවල ආරක්ෂක මේක වැඩි. next කරන්න ආයි හරි වගේ ඔයාට ඕන ෆෝන් නම්බර් මේක ඇඩ් කරගන්න පුළුවන් නැත්නම් ස්කේප් කරන්න පුළුවන් අවශ්‍ය නම් ඔයා ෆෝන් නම්බර් ඇඩ් කරගන්න නැත්නම් මෙතනින් ස්කේප් එක දෙන්න හරි ඔයාට පාස්වර්ඩ් මොබයිල් නම්බර් එක දාන්න නැතුව ඔයාගේ account එක open වුණා මේක next කරන්න මෙතනින් I agree කියන එක ක්ලික් කරන්න තපර ගන්නක් වගේ මේක checking info එක යනවා ඊමේල් එක හදලා අවසන් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා මේ bell button එක ඔබන්න මගේ අලුත් වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් මම නැවතත් එන්නම් HLS support channel එකෙන් මගේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා තවත් යාළුවෙක්ට බලන්න නැවත හම්බ වෙමු